Flexbox series එකේ අලුත්ම එපිසෝඩ් එක අපි අද කතා කරන්න යන්නේ order property එක ගැන. ආයිබෝන් කියලා මගේ front end යාළුවෝ හැමෝම පිළිගන්නවා මේ MCodes Frontend YouTube channel එක. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එක ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ order property එක ගැන Flexbox වල. දැන් ඕගලන්ට පේනවා මෙතන output එක. ලේසියෙන්ම කියන්න මේක හරිම ලේසි property එකක්. හරි. right. දැන් මෙතන තියෙනවා 1 2 3 4 කියලා class හතරක් තියෙනවා. flex box එක දාපු display flex කියලා දාලා තියෙනවා. justify content space between දාලා තියෙනවා. අපි මේ ගැන කතා කරා කලින් වීඩියෝ එක. ඔයගලන්ට කැමති නම් ඒකත් බලන්න පුළුවන්. හරි. එතකොට මම මේකට justify content space between දාපු නිසා අපිට මේ විදියට ලස්සනට ඒ paragraph අතර හොඳට ස්පේස් තියාගෙන ලයින් වෙලා තියෙනවා. අපිට හරි ලේසියෙන්ම. එතකොට දැන් අපි හිතමු අපිට මේ වගේ අවස්ථාවක් එනවා real world application develop කරද්දී. හිතන්න ඔයගලගේ HTML එක හොල්ලන්නවත් බෑ. හරිද? හිතන්න මෙහෙම requirement එකක් එනවා. client කියනවා මේ 4 වෙනි තියෙන box එක මට 3ට ගෙනල්ලා 3 වෙනි box එක 4ට දාන්න කියලා. දැන් ඕගොල්ලෝ දන්නවා මේක මම HTML වලින් වෙනස් කරන්න ගියොත් එක structures කැඩෙන්න පුළුවන්, අවුල් ජාලාවක් වෙන්න පුළුවන්. දැන් මේක මට box එක අරහාට කරන්නයි තියෙන්නේ. නමුත් ඉස්සර අපි කරේ මොකද්ද ඔය Flexbox එන්න කලින් අපි කරන්නේ HTML එක කට් කරලා alignment ආයෙ හදාගෙන මොනවා හරි padding හරි margin හරි දීලා තියෙනවා මොනවා හරි. මොකද මේ fourth element එක මේ fourth කියන මේ box එක තියෙන්නේ කෙරෝලෙම. ඒතර මේක මැදට ගේනවා කියන්නේ වැඩ ගොඩක් තියෙනවා. දැන් මේ Flexbox පාවිච්චි කරන අපිට හරිම ලේසි ක්‍රමයක් මේකේ තියෙනවා. ඒ තමයි order කියන property එක. ඒ ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. හරි අපි දෙමු හැමෝටම order කියන property එක. මෙයා 1 හරි අපි දීගෙන යමුකෝ කොම ටික. හරි order property එක අපි ලියන්නේ order කියලා ලිව්වා index number එක ලිව්වා. කීයවෙනි එක්කෙනාද? හරි. දැන් මම මෙයා පළවෙනි එක්කෙනානේ. මේ 2 ගේ class එක 2 එක. 3 වෙනි class එක 3. 4th class එක 4. ඒ කියන්නේ මේ 1 2 3 4. මේ ඔක්කොමටම මම මෙයා 1 කිව්වා 2 කිව්වා 3 කිව්වා 4 කිව්වා. මේ මොකද්ද මේ කියන්නේ? පළවෙනිම මෙයා ඉන්න. ඇයි මේ පළවෙනි class එක මෙයානේ. මේ second class එක, මේ third class එක, fourth class එක ওই විදියට. ඒතර order එක ගත්තත් පළවෙනිම ඉන්න ඕනේ මෙයා, දෙවෙනියට ඉන්න ඕනේ මෙයා, තුන්වෙනියට ඉන්න ඕනේ මෙයා, හතරවෙනියට ඉන්න මෙයා. මම මේක refresh කරන්න save කරලා. කිසි වෙනසක් වුණාද? නැහැ. දැන් මොකද්ද මට client කිව්වේ? 3යි 4යි මාරු කරන්න කියලා. 3 කියන්නේ මොකද්ද? මෙයානේ. මෙයාව 4ට දැම්මා. ඊට පස්සේ මෙයා මොනවද දාන්න ඕනේ? ඔයගොල්ලෝම කියන්නේ. අන්න හරි. 3. දැන් මම මෙයා refresh කරන්න. මාරු වුණා. හරි ලේසිනේ. අපිට තිබ්බේ මේ order property එක වෙනස් කරන්න විතරයි. දැන් 1 2 4 3. මේ විදිහට නේද මේ තියෙන්නේ? හරි. දැන් අපිට එනවා තවත් එකක්. දැන් අපි හරි වැඩකාරයෝ දැන්. අපිට දැන් කිව්වොත් 2යි 1යි මාරු කරන්න කියලා. අපි මොකද කරන්න ඕනේ? 2යි 1යි නේ. හරි. 2යි 1යි මාරු කරලා දෙන්න. හරි. simple. මේව ගැවුවා refresh කරා. වැඩේ හරි. දැන් මේක තමයි order property එක. හරිම ලේසි. මේක තමයි Flexbox එකේ තිබ්බ මම දැක්කපු තියෙන වාසිය වලින් නියම එක. ඒ කියන්නේ අපිට මේ වගේ alignment issues කොච්චර එන්න පුළුවන්ද නිකන් හිතන්න මේ වගේ requirement එකකදී. මොකද HTML එක වෙනස් කරන්න වෙන වෙලාවල් වල. හිතන්න අපි ගොඩක් දේවල් ලියලා තියෙනවා HTML එකේ. අපි හිතමු back end එකට දැන් plug කරලා ඉවරයි. අපි මේ සම්පූර්ණ කෝඩ් එක. ඒතොර ඒව අපිට වෙනස් කරන්න ඕනම හිතන්න තියෙන ප්‍රශ්න ටික. ඉතින් මේ CSS එක අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්ද? හිතන්න වෙන කිසිම දෙයක් ලියන්න ඕනේ නැහැ අපිට CSS එක වෙනස් කරන්න පුළුවන් නේ. ඔන්න ඕක තමයි order property එක. හරි. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසියෙන් subscribe button එකකුත් පල්ලෙහා තියෙනවා. අන්න ඒක දිලිසි තියෙන ඒ button එක ඔබන්න. ඊට පස්සේ bell notification එකත් ඔබන්න. යාළුවෝ අතරේ share කරන්න. එහෙනම් අපි ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු. එහෙනම් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.